Welcome කියලා පිළිගන්නවා මගේ චැනල් එක. තත් එක වීඩියෝ එකට නේද අපි කරන්න යන්නේ ඩිප් ඩිප් එකේ තවත් එක මිෂන් එකක් ගයිස්. ඉතින් ගයිස් මේක ඔයගොල්ලෝ මිස් කරගන්න තියා හිතන්නවත් එපා. මොකද ගයිස් ඔයගොල්ලෝ මේක මිස් කරගත්තා කියන්නේ වැරද්දක් ගයිස්. මොකද මගේ චැනල් එකේ කියන පළවෙනි මිෂන් එක ගයිස් මේක. ඒ තමයි Lamborghini එක අන්ලොක් කරන්න යන්නේ ගයිස්. කියන්න තරම් සතුටුයි ගයිස්, මට මේක ගේන වෙලාවක් තිබ්බේ නෑ. ඉතින් ගයිස් මං හිතන්නේ මේකට වැඩි වීව්ස් එයි කියලා, බලමු. ඔයගොල්ලන් අතේ තමයි ගේම තියෙන්නේ ගයිස්. ඉතින් ගයිස් මගේ පළවෙනි මිෂන් එක ගයිස්, ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම මේක බලන්න ගයිස්, මේක ක්ලික් කරලා බලන්න ගයිස්. මොකද ඒ තරමට මේක පට්ට ඩිප් ඩිප් වස් ගහන වගේම දාගන්න හිතන්නේ නෑට. මේක පට්ට ගයිස්. ලොකේෂන් එක ගයිස් තියෙන අර කන්ස්ට්‍රක්ෂන් සයිට් එකට පිටිපස්සේ පොඩි ගෙදරක් තියෙන මෙන්න මෙතන ගයිස් ලැම්බෝගිනි එක. පොඩි මිෂන් එකක් කරන්න තියෙනවා මේකේ කේක් කල සීන් එකක් තියෙන්නේ. අපි යන්කෝ ගයිස්. ඉතින් ගයිස් ඔයගොල්ලෝ අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න අමතක කරන්න එපා ගයිස්. ඔන්න ගයිස් අපි යම් පට ගාලා කන්ස්ට්‍රක්ෂන් සයිට් එක පිටිපස්සේ තියෙන අර මේ ස්ටුඩියෝ එකට, මොකක්ද ඒක නම, පොක්සල් ස්ටුඩියෝ එක ගයිස්. එතන අතන ලැම්බෝගිනි එකක් තියෙනවා ගයිස්, ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක නම් පොක්සල් ස්ටුඩියෝ ගයිස්. හැපි ඇනිවර්සරි කියලා ගහලා දෙනවා. මෙතන ලැම්බෝගිනි එකක් තියෙනවා ගයිස්. හැබැයි මේකට අපිට ගන්න බෑ ගයිස්, මේක බයි කරන්න බෑ. ඔන්න බලන්න guys, buy this car to drive. ගන්න කියන එකද මේක මිලදී ගන්න කියනවා. ඒක මේ කාර් එක මිලදී ගන්න කියනවා ඩ්‍රයිව් කරන්න නම්. ඉතින් මේකට අපිට මිෂන් එකක් තියෙනවා මේ පොක්සල් ස්ටුඩියෝ එක වල උඩට එන්න. උඩට ඇවිල්ලා මෙහෙම එහෙම දේවල් බලන්න තියෙන බඩු එහෙම. මෙන්න මෙතෙන්ට යන්න ගයිස්. මෙතෙන්ට මේක ගයිස් හොඳට මතක තියාගන්න, කේක් කෑලි 6ක් අපිට එකතු කරන්න තියෙනවා. කේක් කෑලි 6ක් එකතු කරොත් තමයි අපිට මේ කාර් එක ගන්න පුළුවන්. ඉතින් ගයිස් මං හිතන්නේ ගයිස් මේක ගයිස් කේක් කෑලි, ඒ කියන්නේ ඇනිවර්සරි එකට කපන කේක් කෑලි 6ක් තමයි මං හිතන්නේ තියෙන්නේ මෙතන. මෙතන සෑම 6 කියනවා. ඉතින් අපිට මේ ගුඩුස්සක් කරියරියා. ඒක හින්දා මේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්න, ලැම්බෝගිනි අන්ලොක් කරන වීඩියෝ ගයිස්. මේ ඇනිවර්සරි එකේ කේක් කෑලි 6ක් එකතු කරන්න තියෙන ඔයගොල්ලෝ මේ ලොකේෂන් ටික හොඳට බලා ගන්න ගයිස්. අර තියෙන ගයිස් කේක් කෑලි 6ක් එකතු කරගන්න ඕනේ. පළවෙනි කේක් කෑල්ල තියෙන තැන හොඳට බලා ගන්න ගයිස්. පළවෙනි කේක් කෑල්ල තියෙන මේක ඉස්සරහට ගියාම ගයිස් මෙන්න මෙතන තියෙනවා පළවෙනි කේක් කෑල්ල. ඔන්න ගයිස් පළවෙනි කේක් කෑල්ල මේ ලොකේෂන් ටික හොඳට බලා ගන්න, සේව් කරගන්න ඒකම නැත්තම් හරි ලියාගත්තත් කමක් නෑ ගයිස්. ඊට පස්සේ පල්ලෙහාට යන්න. ඊට පස්සේ අපි යන් අනිත් එක බලන්න. අනිත් එක තියෙන්නේ හැප්පෙන්න එපා, හැප්පෙන්න එපා. නැත්තම් අපිට මේ මිෂන් එක කරන්න බෑ ගයිස් හරියට. ඊළඟ ලොකේෂන් එක තියෙන්නේ ගයිස් මේ කඩේට එහා පැත්තේ ඩෝනට් ෂොප් එකේ තමයි තියෙන්නේ. ඩෝනට් ෂොප් එකේ මෙන්න මෙතන ගයිස් දෙවෙනි කේක් කෑල්ල තියෙනවා. දෙවෙනි කේක් කෑල්ල තියෙනවා මෙතන. හොඳයි. ඊට පස්සේ තුන්වෙනි කේක් කෑල්ල තියෙන්නේ මෙන්න මෙතන ගයිස්. ඔයගොල්ලෝ මේ තුන්වෙනි කේක් කෑල්ල තියෙන්නේ කන්ස්ට්‍රක්ෂන් සයිඩ් එකේ. අර අපේ චෑට් කොල්ලා ඉන්නේ කන්ස්ට්‍රක්ෂන් සයිඩ් එකේ තමයි තුන්වෙනි එක තියෙන්නේ. අපි යන් ගයිස් පට ගාලා කන්ස්ට්‍රක්ෂන් සයිඩ් එක පහු වුණාද මට මතකත් නෑ ගයිස් ලොකේෂන්. මෙතනට. එතන තමයි ගයිස් තුන්වෙනි කේක් කෑල්ල තියෙන්නේ. අපි ගයිස් මේකට මං යන විදියත් කියලා දෙන්න. මේක උඩ ඉන්නේ අපේ තුන්වෙනි කැරක්ටර් එක. ඉස්සරහට ඒක නම් මං වීඩියෝ ගේන්නම්. ඕගොල්ලෝ මේ මෙතෙන්ට වගේ ගිහිල්ලා අර හොරුන්ගේ ඇසුර නිසා එයා මෙන්න මේ ලී කැලේ දිගේ ගිහිල්ලා ඊට පස්සේ ගයිස් මෙන්න මෙතෙන්ට නැග ගන්නවා. පොඩි ජම්ප් එකක් දාන්න තියෙන්නේ. ඊට පස්සේ අතට ගියාම මෙතන සල්ලි තියෙනවා. ඉතින් ඒක මොකද සල්ලි ටිකක් ගමු. ඉතින් මේක ගැන ඔයගොල්ලෝ මං ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම්. අපි දැනටමත් ගොඩක් වීඩියෝ ගෙනල්ලා තියෙන්නේ. මෙන්න මෙතන තුන්වෙනි කේක් කෑල්ල තියෙනවා. ඒ ගයිස් පොඩි බග් එකක් තියෙනවා. අපි කේක් කෑලි මේ දෙකයි එකතු කරගත්තේ. හැබැයි කේක් කෑලි තුනක් තියෙනවා. එහෙම තමයි ගයිස් ඉතින් ගේම් වල හැම ගේම් එකක්ම ගයිස් අංක සම්පූර්ණයි නෑ නෑ. අනික මේ ෆෝන් එකේ ප්ලේ කරන ගේම් එකක් ගයිස්. ඒක හින්දා තමයි ගයිස් මං හිතන්නේ බග් එකක්. එතන කේක් කෑලි හතරක් තියෙනවා. ඔයගොල්ලෝ ඔන්න ගයිස් ගේම් ප්ලේ එක ප්ලේ කරද්දි මෙහෙම තුන්වෙනි කේක් කෑල්ල තියෙන්නේ. මම මේ ගයිස් පිළිවෙලට කියන්නේ. ඊළඟ එක තියෙන්නේ මෙන්න මෙතන ගයිස්. අර අපි කේක් සෝරි කාර් සේල් කරන්නේ. මෙන්න මෙතන කාර් සේල් කරන තැනට ගිහිල්ලා මෙන්න මෙතන තමයි තුන්වෙනි නෙමෙයි පස්වෙනි කේක් කෑල්ල තියෙන්නේ. හයවෙනි කේක් කෑල්ල තියෙන්නේ කොහෙවත් නෙමෙයි, වෙන කොහෙවත් නෙමෙයි. මේ ගයිස් ඔයගොල්ලෝ අපි හිතමු හදිසියෙවත් ආවොත්, ඒ කියන්නේ අර අපි මේ ගේම් එකේ බග් වෙලා නැති වෙලා ආවොත් එහෙම මේ මෙන්න මෙතන ගයිස්, මෙන්න මෙතන, මෙන්න මෙතන, මෙන්න මෙතන, මෙන්න මෙතන. ඒ කියන්නේ ගයිස් හදිසියෙවත් මේ ගේම් එක බග් නොවී එතන කේක් කෑලි තුන ආවොත් ඕගොල්ලන්ට අනිත් කේක් කෑලි දැන් ඒ කෑලි තුන ආවොත් 4 5 එන මෙතෙන්ට ආවොත් මේ කේක් කෑල්ල දැක්කත් 5යි. එතකොට හයවෙනි කේක් කෑල්ල තවත් තැනක තියෙනවා ගයිස්. මගේ නම් එහෙම වුණේ නෑ. ඔන්න අපේ ඔන්න ගයිස් බැටරි ආයෙ තියෙන අවුලක් නෑ. ඔන්න දැන් අපිට කේක් කෑලි ටික සිලෙක්ට් වුණා. මම ඔයගොල්ලන්ට ගයිස් අනිත් ලොකේෂන් එක කියන්නම්. අනිත් ලොකේෂන් එක ගයිස් තියෙන වෙන කොහෙවත් නෙමෙයි අපේ අර චැට් කොල්ලගේ සෝරි ජැක් කොල්ලගේ ගේ ළඟ අර ලෙමන් කඩේ තියෙන්නේ. අන්න ඒ ලෙමන් කඩේ ළඟ තමයි ගයිස් තියෙන්නේ. ඉතින් ලෙමන් කඩේට ඔයගොල්ලෝ ඕන නම් ගිහලා ගන්න පුළුවන්. හැබැයි ගයිස් මම දැන් ගිහලා ගන්න නෑ. ඒක ඕන නම් ගයිස් මං ඔයාලට ගිහලා පෙන්නන්නද? ගයිස් වීඩියෝ දික් වෙනවා. එන්නකෝ අම්ම චුට්ටක්. නෑ ගයිස් මං ඔයාලට පෙන්නන්න නෑ, නැත්තම් හරි නෑනේ ගයිස් වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට. අපි අර ගේම් එක තියෙන තැනට යන්. අපේ අර මේ අර ලෙමන් මල්ලි ඉන්න තැනට අපි යන්. මට හරියට මතකත් නෑ ගයිස් චැට් එකේ තියෙන තැන. මෙහෙම යමු ගයිස්. මෙහෙ නේද තිබ්බේ චැට් එකේ? නෑ මෙහෙ නෙමෙයි ගයිස්. ගයිස් අමතක වෙනවනේ ගයිස් බලන්නකෝ. එයා මෙච්චර හැඩයි. ලා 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 ලා. අපි යන් ගයිස් අර ලෙමන් කොල්ලගේ ගයිස් හරියට කන්ට්‍රෝලින් අද මොකක් කරාද මන්ද ගයිස්, අද කන්ට්‍රෝලින් නම් හොරු නෑ. ලොකේෂන් උත් මට හරියට මතක නෑ නේ ගයිස් බලන්නකෝ. පුරුදු පුහුණු වෙන්න ඕනේ ගයිස්. මේ තියෙන්නේ අරකනේ අපි මේ හරියට මෙන්න මේ මගෙන් එද්දිනේ ගයිස් ලොකේෂන් එක අපිට හම්බෙන්නේ. ඔන්න ගයිස් පළවෙනි කේක් කෑල්ල තිබ්බේ අර අපි ලොකේෂන් එක පටන් ගත්ත තැනමයි. දෙවෙනි කේක් කෑල්ල තිබ්බේ අර ඊට එහා පැත්තේ තියෙන ඩෝනට් ෂොප් එක. අන්න ඩෝනට් ෂොප් එකේ. තුන්වෙනි කේක් කෑල්ල තිබ්බේ කන්ස්ට්‍රක්ෂන් සයිට් එකේ. කියන්නේ එක භාග්‍යයක් වෙලා 4 වගේ ආවා. ගොඩක් කට්ටිය එහෙම එයි. ඊට පස්සේ පස්වෙනි කේක් කෑල්ල තිබ්බේ අර අපි කාර් සේල් කරන්න එතන. හයවෙනි කේක් කෑල්ල තිබ්බේ මේ අර අපි මොකද්ද මේ අර කාර් සර්විස් කරන්නේ, ඔටෝ සර්විස් එකේ මොඩිෆයි කරන්නේ. අන්න එතන ගයිස් හයවෙනි කේක් කෑල්ලක් ඔන්න මෙන්න මෙතනක් තියෙනවා ගයිස්. මගේ ගයිස් එහෙම භාග්‍යයක් වුණේ නැති හින්දා මම මෙතෙන්ට ආවා. ඔයගොල්ලන්ට එහෙම භාග්‍යයක් වෙලා අර කේක් කෑලි තුන ආවොත් එතෙන්ට මෙන්න මෙතන තියෙනවා ගයිස්. මෙන්න මෙතන තියෙනවා එකක්. මෙන්න මෙතනත් තියෙනවා තව කේක් කෑල්ලක්. එතන තමයි ගයිස් අන්තිම ලොකේෂන් එක. ඉතින් ගයිස් දැන් එහෙනම් අපි මේ ලැම්බෝගිනි ගමු නේද ගයිස්? ඉවසීමෙන් බලා සිටි මොහොත ගයිස්. ඉවසීමෙන් සැනසීම ලැබේ ගයිස්. දැන් ලොකේෂන් දාගමු ගයිස්. එහෙනම් ගයිස් සුබ මොහොතින් අපි යන් ඒ වුණාට ගයිස් මේ අපි චුට්ට අර කේක් එකේ කපන්න ඕනේනේ ගයිස්. අපි අමාරු වෙන්නේ නෙමෙයි හොයාගත්තේ. මට මේ අපි හොයාගත්ත අපි නේ ඉතින් අපේ වැඩ ඉතින් ගයිස්. අපේ වැඩ ගයිස් මැසේජ් එකක් ආවේ ඒගොල්ලන්ට ඒ අවුල නෑ නෑ ඒක නෑ. දැන් අපිට ලැම්බෝගිනි ගන්න පුළුවන්. අපි මුලින්ම යන්කෝ ගයිස් මේක ඇතුළට ගිහිල්ලා ලැම්බෝගිනි මේ ඒ ලැම්බොට් එක නම් ගයිස් පට්ට අපි ආයේ ගයිස් මෙන්න මෙතනට යන්. දැන් ගයිස් දැන් කෙලින්ම මමත් ඉන්නවා. කෙලින්ම ප්ලේට් එකක් අතේ තියන් ඉන්නේ. ඔක් කපමුද? කමක් නෑ. දැන් අපි අපේ ලැම්බොට් එක අරන් ගමු. සගබු වෑව් කොහමද ගයිස් ආයේ අපි ගත්තා ඔන්න. වෑව් ආයි පදිරියක් නේද ගයිස් ඈ. වාව් ගයිස් wow. වාව් ගයිස් මේක පිකප් එක වාව්. අපි ගයිස් මේක නම් ගෙදරින් සේව් කරගමු. ගයිස් මේක පට්ට පිකප් ගයිස්. ඔයගොල්ලෝ මේ ඒ කියන්නේ පළවෙනි කේක් කෑල්ල තිබ්බ දැන් මම ඔයගොල්ලන්ට කිව්වනේ පළවෙනි කේක් කෑල්ල මිෂන් එක තිබ්බ පටන් ගත්ත තැන දෙවෙනි කේක් කෑල්ල තිබ්බේ. ඒකට එහා පැත්තේ ඩෝනට් ෂොප් එකේ තුන්වෙනි කේක් කෑල්ල තිබ්බේ අර කන්ස්ට්‍රක්ෂන් සයිට් එකේ. හැබැයි බග්ගියක් වෙලා ගොඩක් කට්ටිය එකම බග්ගියක් වෙයි. හතරවෙනි එතන හතර ආවේ. ඊට පස්සේ පස්වෙනි කේක් කෑල්ල තිබ්බේ අර අපේ කාර් සේල් කරන තැන. හයවෙනි කේක් කෑල්ල තිබ්බේ අර අපේ ඔටෝ ෂොප් එකේ. ඊට පස්සේ ඊළඟට අර බග් එක උනේ නැත්තම් අර ලෙමන් ෂොප් එකෙත් තිබ්බ එකක්. අර අපි ලෙමන් එහෙම හදන්නේ. ලෙමන් හදන නෙමෙයි අපේ ලෙමන් කොල්ලගේ. ලෙමන් කොල්ලගේ තැන තමයි තිබ්බේ ගයිස්. මේක විනාඩි 10ක් තියෙනවා ගයිස්. කමක් නෑ ගයිස්, ඔයගොල්ලෝ බලන්න. ආසාවෙන් බලන්න ගයිස් මේ ගේම් ප්ලේ එක. මගේ පළවෙනි මිෂන් එක ගයිස්. ලැම්බට් ගැම්බට් එක ඉතින් ගැම්මට මායිවත් දන්නත් ලෝබයි. ආ. ඒක දාන්න බැරිද? හරි අමරසූරිය. හරි අමරසූරිය. හරි අමරසූරිය. මේක තමයි කරගන්න ඕනේ. මං ගයිස් එක පස්සේ මෙව්ව කරන්න ආ නෑ ආව නෑ. ඉතින් ගයිස් අසා සිටි ඔබ සැමට ස්තුතියි සහ බලා සිටි ඔබ සැමට බොහොම ස්තුතියි. මට මේ තරමට වචනකින් හරි උදව්වක් කරාට. ඉතින් ගයිස් මගේ ලැම්බෝගිනි එකත් ගත්තා. ඉතින් ගයිස් මේක පාක් කරගමු. ඉතින් මේක සේව් කරන්න ගයිස්. නැත්තම් ඔයගොල්ලෝගේ මහන්සි අපරාධේ ගයිස්. මේ බලන්න හොඳ ලැම්බෝගිනි නෙමෙයි. විනාශ කරලා දාන්න නම් එපා ගයිස්. ඔයගොල්ලෝ ගන්න ගයිස් මේ ලැම්බෝගිනි එක. ඉතින් ගයිස් අපි තව මගේ පළවෙනි මිෂන් එක ගයිස්. එහෙනම් ගැම්මටම ගයිස් අදට ගේම් ප්ලේ එක ඉවරයි. මේ ටී එක චුට්ටක් බලලා යන්න. එහෙනම් ගයිස් අපිට මේ ටී එකේ චැනල් එක වෙනස් කරන්න පුළුවන් මෙහෙම. මෙහෙම. පස්සේ අර අපි මේ තිබ්බ තැන කෝච්චි සවාරිය. චැනල් 1 2 3 4 චැනල් 4යි තියෙන්නේ. හතරක් කොහෙද මං හිතන්නේ. හරි ඇති. හරි බ්‍රේක් ඔෆ් කරමු. බ්‍රේක් ඔෆ් කරමු. ඉතින් ගයිස් අදට අපි ගියා. ඔයගොල්ලෝ ගයිස් ගේම් එක සේව් කරන්න. නැත්තම් ගයිස් හරි කුට්ටප්පරයක් වෙනවා. එහෙනම් ගයිස් අදට අපි ගියා පරිස්සමෙන් ඉන්න. බයි බයි. සහ ගයිස් පොඩි දෙයක් කියන්න තියෙනවා. මේ ඉන්න අපේ පැත්තේ ඉන්න යාළුවෙක්. එයාගේ චැනල් එකේ නම DT Official Bus Kingdom guys. එයා බස් වලට දාන්නේ. එයා ගයිස් බස් වලට කැමති අයට තමයි මේ වීඩියෝ ගේන්නේ. එයාගේ මේ චැනල් එකට කැමති කට්ටියටත් මෙයා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මං ඉල්ලනවා. ඉතින් ගයිස් මට ළඟදිම 400වත් ගහන්න මට උදව් කරන්න ගයිස්. දැන් නම් මෙයා වීඩියෝ දාන්නේ නෑ. මං එයාට කියන්නම් වීඩියෝ දාන්න කියලා. ඉතින් ගයිස් මං දැන් එයා සබ්ස්ක්‍රයිබ් කරනවා ගයිස්. ඔයගොල්ලන්ට පේන්නේ නෑ. මේ බැන්ඩුගේ වාහනේ. ඉතින් ගයිස් මේ තියෙන එයාගේ වීඩියෝ එකක් දැන් මං දැම්මේ. ඔන්න තව එකක් බලන්න ගයිස්. පිච්චමලට ආදරේ ඒ කියන්නේ ගයිස් ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා වගේ ගේම් එක ප්ලේ කරන ඔන්න මම දැන් මෙයා සබ්ස්ක්‍රයිබ් කරනවා. ඔන්න තව චුට්ටයි මම මේව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙයාගේ ගයිස් බස් තමයි ගොඩක්ම තියෙන ගයිස්. ඔය ඩිෆෙන්ඩර් එහෙම වීඩියෝ තියෙනවා. ඒ හින්දා මතක් කළාම ගයිස් එයාට 490 සපෝට් එකක් දෙන්න ගයිස්. ඒක හින්දා ගයිස් ප්ලීස් එයාට සපෝට් එකක් දෙන්න. ජය වේවා. ඔන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ..